සුබ දවසක් වේවා යාළුවෝ හැමෝටම. හැමෝම අහනවා මගෙන් මේ දවස්වල දෙන්න ඉන්න සත්තු මොනුන්ද කියලා. මේ දවස්වල මට දෙන්න පුළුවන් මේ සිල්වර් ඩක්විං පැටව් සෙට් එකක් ඉන්නවා. හොඳම ක්වොලිටිට ඉන්නවා. ඒ කියන්නේ මේ පැටව් ඔක්කොම මෙතන 6ක් ඉන්නවා. මේ අම්මා ඉන්නේ. මම මෙයාගේ තාත්තත් පෙන්නන්නම්. මේ මෙතන පැටව් 6 දෙනා ඉන්නවා. ඒ 6 දෙනා හොඳම පේනවා මේ. දැන් උඩ නම් පේනවා මේ හොඳට තටුත් ඇදලා තියෙන්නේ. මේ සෙට් එක තමයි දෙන්න ඉන්නේ මේ දවස්වල. ඔක්කොම මගෙන් අහනවා මේ දෙන්න ඉන්න සත්තුන්ගේ වීඩියෝ එකක් දාන්න කියලා කියනවා. මේ ඒක තමයි දැන් මේ යාගේ අම්මා. මම මෙයාගේ තාත්තගේ වීඩියෝ එකක් පෙන්නන්න ඔයාලට. මේ තමයි එයාගේ තාත්තා. තාත්තත් ක්වොලිටියටම ඉන්නවා මේ. ටිකක් එයා සැරයි. එයා පොඩ්ඩක් වෙන් කරලා ඉන්නේ අර පැටව් පොඩ්ඩක් මේ මෙයා මේ අර මෙයා දඟ හින්දා පොඩ්ඩක් පැටව් අර පෑගෙන හින්දා තමයි මෙයා පොඩ්ඩක් වෙන් කරලා ඉන්නේ. කිකිලි රැකපු පැටව් සෙට් එකක් ඉන්නේ. ඕන කට්ටිය කමෙන්ට් එකක් දාන්න. මගේ නම්බර් එක තියෙනවා මගේ YouTube channel එක උඩම. ඕන කෙනෙක් කෝල් එකක් දාන්න. සුබ දවසක්.